මම ඇහුවොත් අපිට එනම් සිංහල ජනවර්ගයට මුතුන් මිත්තෝ කී දෙනෙක් ඉන්නවද කියලා. මොකක්ද ඔබ දෙන උත්තරය? මෙහිදී අපි නිරවුල්ව දැනගත යුතු කාරණයක් තියෙනවා. මේ ලෝකයේ කිසිම අමිශ්‍ර තනි මුතුන් මිත්තෙක්ගෙන් පැවතෙන ජනවර්ගයක් නැහැ. ඒ කියන්නේ අපිට මුතුන් මිත්තෝ කීප දෙනෙක් ඉන්නවා. එක්කෙනෙක්. ඒ කියන්නේ ආර්යයන් ගැන අපි හොඳටම දන්නවා. අපේ වංශ කතා කරන්නේ අපේ ඉතිහාසයේ පටන් ගන්නෙත් එයාලගෙන්. හැබැයි අපිට සිංහලයන්ට ලංකාවේ ඊට වඩා පරණ කතාවක් තියෙනවා කියලා ජාන පර්යේෂණ ඔප්පු කරලා තියෙනවා. ඒ තමයි ලංකාවේ අපි නොදන්නා පළමු නූතන මිනිසා හරහා අපිට ලංකාවේ ලැබෙන වසර 50000ක උරුමය. අපි සොයමු ලංකාවට මුලින් ආවේ කවුද කියලා. සිංහල ජනතාවද දෙමළ ජනතාවද? ඇත්තම කිව්වොත් ලංකාව ඇතුළු අපි මේ ජීවත් වෙන මුළු දකුණු ආසියාවටම මුලින් ඇවිත් එහි පදිංචි වුණු ජනතාවට කියන්නේ දකුණු ආසියානු දඩයක්කාර රැස් කරන්නෝ කියලයි. ඉංග්‍රීසියෙන් South Asian Hunter Gatherer කියන්නේ මේ අයටයි. කෙටියෙන් අපි SAHG SAG කියලා කියනවා. එයාලා අපි වගේම නූතන මිනිස්සු. ඒ කියන්නේ එයාලා modern humans. ලංකාවෙත් මුළු දකුණු ආසියාවෙත් අවුරුදු දසදහස් ගණන් රජ කළේ ඔවුන්. සිංහල, දෙමළ, මලයාලම්, බෙන්ගාලි, ගුජරාති, මරාති මේ හැම ජන වර්ගයක්ම මානව ඉතිහාසයේ පසුව ඇති වුණු ජන වර්ග. එතකොට මේ SAHG SAG ජනතාවයි සිංහල ජනතාවයි අතර තියෙන සම්බන්ධය මොකක්ද? ඒක තමයි ඉතාමත් වැදගත් දේ. සිංහල ජනතාව සහ මේ ජනතාව අතර ඍජු ජානමය නෑකමක් තියෙන බව වසර 2022 විද්‍යාඥ ප්‍රනාන්දු සහ පිරිස සිදු කළ නවීන ජාන පර්යේෂණයකින් ඔප්පු වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි හිතන් හිටියට වඩා පරණයි. ලංකාවේ ජීවත් වූ මේ දකුණු ආසියානු දඩයක්කාරයින්ට අපි කිව්වේ බලංගොඩ මානවයා කියලයි. මේ නවීන ජාන පර්යේෂණයේ බලංගොඩ මිනිසාගේ මාතෘ ජාන එනම් මයිටොකොන්ඩ්‍රියල් DNA ඉතා සාර්ථකව විශ්ලේෂණය කළා. එහිදී හැප්ලෝගෲප් M18A සහ හැප්ලෝගෲප් M35A කියන ජාන ලක්ෂණ බලංගොඩ මිනිසා තුළ හඳුනා ගැනීමට විද්‍යාඥයන්ට හැකි වුණා. මේ දෙවර්ගයම අඩු වැඩි ලෙස නූතන සිංහල ජනතාව තුළ දක්නට ලැබෙන බවත් ඔවුන් සොයාගත්තා. විශේෂයෙන්ම හැප්ලෝගෲප් M35A සිංහලයන් අතර සාපේක්ෂව වැඩි සංඛ්‍යාතයකින් පිහිටා තිබෙනවා. මේ නිසා සිංහල ජනතාවගේ අඛණ්ඩ ඍජු මාතෘ සබැඳියාවක් බලංගොඩ පරපුර සමග පවතින බව තහවුරු වෙනවා. බලංගොඩ කියලා කිව්වට මේ අය ලංකාවේ සෑම ප්‍රදේශයකම වාගේ ජීවත් වුණු බවට දැන් පුරාවිද්‍යාත්මක සාක්ෂි තියෙනවා. බලංගොඩ සංස්කෘතිය දල වශයෙන් වසර 48000ක් 50000ක් පරණයි. ඒ අනුව සිංහල ජනතාවට වසර 50000ක අඛණ්ඩ ජාන උරුමයක් ලංකාවේ තියෙනවා කියලා දැන් ඔබට වැටහෙනවා ඇති. මේ හැප්ලෝගෲප් M35A ලංකාවේ දෙමළ ජනතාව තුළද මුස්ලිම් ජනතාව තුළද යම් ප්‍රමාණයකින් පවතිනවා. නමුත් සිංහල ජනතාවට වඩා අඩු සංඛ්‍යාතයකින් තමයි පවතින්නේ. ඒකට හේතු කීපයක් තියෙනවා. ලංකා දෙමළ ජනතාවගෙන් කොටසක් කෙලින්ම බලංගොඩ සංස්කෘතියට සම්බන්ධතාවයක් තියෙනවා. ලංකා දෙමළ ජනතාව ජානමය වශයෙන් වඩාත් සමීප සිංහල ජනතාවට මිසක් දකුණු ඉන්දියාවට නොවේ. ඒකට හේතුව මේ බලංගොඩ නෑකමයි. ලංකා දෙමළ ජනතාවගෙන් තවත් කොටසක් වෙළඳාම සහ ආක්‍රමණ නිසා මෙරටට පැමිණි ජනතාව වෙනවා. එම ජනතාව කෙලින්ම බලංගොඩ සංස්කෘතියට සබැඳියාවක් නැහැ. ලංකාවේ පදිංචි වුණු මුස්ලිම් වෙළෙන්දෝ විවාහ කරගත්තේ ලංකාවේ කාන්තාවන්න. එම නිසා මුස්ලිම් ජනතාව තුලත් මේ බලංගොඩ ජාන සම්බන්ධය තියෙනවා. මෙම ජාන කතා ඥාන කතා කනවා වගේ සරල නැහැ. දැනට තියෙන සාධක අනුවත් හැමෝටම තේරුම් ගන්න පුළුවන් විදිහටත් තමයි මේ ඉදිරිපත් කරන්නේ. දැනුම හැම විටම අලුත් වෙනවා. බලංගොඩ සංස්කෘතිය මුළු රටම එක්සේසත් කළ සංස්කෘතියක්. ලංකාවේ වර්තමාන සියලුම ජන වර්ග ලංකාවේ පැරණිම මිනිසාට මොනියම් ආකාරයේ හෝ ඥාති සම්බන්ධතාවයක් දක්වනවා. දැන් අපි හොඳට තේරුම් ගත යුතු තවත් කාරණයක් තියෙනවා. දකුණු ආසියානු දඩයක්කාර රැස් කරන්නෝ කියන්නේ මුළු දකුණු ආසියාවෙම ජීවත් වුණු ජන කොටසක්. බලංගොඩ මානවයා කියන්නේ එහි එක ශාඛාවක්. මේ හැප්ලෝගෲප් M35A සහ හැප්ලෝගෲප් M18A කියන්නේ බලංගොඩ මානවයාගේ එනම් දකුණු ආසියානු දඩයක්කාරයන්ගේ ලක්ෂණයක් මිසක් දකුණු ඉන්දියාවට සීමා වූ හෝ විශේෂිත වූ හෝ ලක්ෂණයක් නොවේ. දකුණු ආසියානු දඩයක්කාර රැස් කරන්නන්ට මුලින්ම භාවිතා කළේත් තවමත් වැඩිපුර භාවිතා කරන්නේ AASI කියන වැරදි නාමයක්. AASI කියන්නේ Ancient Ancestral South Indian කියන එකයි.
ඒ කියන්නේ දකුණු ඉන්දියානු පූර්වජයා කියන එකයි. ඇයි සවුත් ඒෂියන් කියන්නේ නැතුව සවුත් ඉන්දියන් කියලා දැම්මේ? ඒකට ප්‍රධාන හේතු දෙකක් තියෙනවා. ඒ කාලයේ පොදුවේ දකුණු ආසියානු ජාන සහ මානව සංක්‍රමණ ගැන තිබුණේ අඩු දැනුමක්. අනික් අතට ඒ කාලේ දකුණු ඉන්දියාව පමණක් කේන්ද්‍ර කරගෙන ජාන පර්යේෂණ රාශියක් මෙහෙයුවා. මෙම පර්යේෂණ නිසා මේ දඩයක්කාර රැස්කරන්නන්ගේ ජාන ගැන දකුණු ඉන්දියාවෙන් වටිනා තොරතුරු හමු වුණා. නමුත් අවාසනාවකට අනිත් දකුණු ආසියානු ප්‍රදේශ ගැන කවුරුවත් වැඩි අවධානයක් යොමු කළේ නැහැ. එම රටවල්ද ජාන පර්යේෂණ සිදු කළේ බොහොම මන්දගාමීවයි. ඉතින් දකුණු ඉන්දියාවෙන් මේ ජාන හමු වෙන විට අනික් දකුණු ආසියානු රටවල් හෝ ප්‍රදේශ ගැන හෝ කිසිම විමසීමක් පර්යේෂණයක් නොමැතිව දකුණු ඉන්දියාව ගැන විතරක් සලකලා පටු ලෙස අවිද්‍යාත්මක ලෙස දකුණු ආසියානු පූර්වජයන්ව දකුණු ඉන්දියාවේ පූර්වජයන් ලෙස නම් කරා. මුළු දකුණු ආසියානුවන්ගේම පූර්වජයෙක් දකුණු ඉන්දියාවට විතරක් බලපාන ලෙස නම් කිරීම වැරදි බව, අවිද්‍යාත්මක බව පර්යේෂණ පුළුල් වෙනකොට දැනුම වැඩි වෙනකොට තේරුම් ගියා. නමුත් තවමත් වැඩිපුර භාවිතා කරන්නේ මේ AASI කියන වැරදි නාමයමයි. මේ වැරදි නම නිසා බොහෝ අය වැරදි අදහස් ඔලුවට ගන්නවා. මේ නිසා නොසිතා සිදු කරන සහ හිතාමතා සිදු කරන වැරදීම් වෙනවා. ඒ කියන්නේ මුළු දකුණු ආසියාවටම පොදු දේ දකුණු ඉන්දියාවට විතරක් ලඝු කරලා විවිධ අර්ථකථන දෙනවා. ඒක නිසා AASI කියන හැම මොහොතකම මේ කියන්නේ SAHG දකුණු ආසියානු දඩයක්කාර රැස් කරන්නෝ එනම් South Asian Hunter Gatherer කියලා අපි මතක තබා ගන්න ඕනි. එතකොට පැටලැවිලි සිදුවන්නේ නැහැ. ඉතින් ඇත්තටම මේ දකුණු ආසියානු දඩයක්කාර රැස් කරන්නෝ එනම් SAHG කියන්නේ කාටද? කොහේ ඉඳලාද දකුණු ආසියාවට ආවේ? ඔවුන් ආවේ නැගෙනහිර අප්‍රිකාවේ ඉඳලයි. ඔවුන්ගේ පරම්පරා ගණනාවක් ඉන්දියාවේ ජීවත් වෙලා තමයි ලංකාවට ආවේ. ඉන්දියාවට සහ ලංකාවට පළමු ජානමය නෑකම එයාලා හරහා ලැබෙන්නේ ඒක නිසයි. ඉන්දියාවේ ජීවත් වූ දඩයක්කාර රැස් කරන්නෝ අපේ බලංගොඩ මිනිසාගේ ඥාතීන්. ඔබ සමහර විට අහලා ඇති අප්‍රිකාවෙන් පිටතට යාමේ න්‍යාය. එනම් out of Africa කියන තියරි එක ගැන. එය හොඳින් පිළිගන්නා විද්‍යාත්මක න්‍යායක්. ලෝකයේ සිටින සියලුම ජන වර්ගවල මුතුන් මිත්තා බිහි වෙන්නේ අප්‍රිකාවෙන්. එය ලංකාවට, ඉන්දියාවට හෝ දකුණු ආසියාවට පමණක් නොවේ. චීනය, ජපානය, රුසියාව, ඉරානය වැනි ආසියානු රටවල් වලටත්, බ්‍රිතාන්‍ය, ජර්මනිය, ප්‍රංශය වැනි යුරෝපීය රටවල් වලටත්, කැනඩාව, එක්සත් ජනපදයේ හෝ බ්‍රසීලය වැනි ඇමරිකානු රටවල් වලටත්, ඔස්ට්‍රේලියානු රටවල් වලටත් පොදු සත්‍යයක්. මෙම මානව සංක්‍රමණ, බලංගොඩ මිනිසා සහ දකුණු ආසියානු දඩයක්කාර රැස් කරන්නෝ ගැන මම කරපු වීඩියෝ එකතු කරලා වෙනමම ප්ලේලිස්ට් එකක් හදලා තියෙනවා. ඔබේ දැනුම වර්ධනය කරගන්න ඒ වීඩියෝත් බලන්න. දැනුම සමග යලි හමු වෙනතුරු ඔබට ජයම වේවා.